ඔයාලට වීඩියෝ එක පටන් ගද්දිම බලා ගන්න පුළුවන් TRX 10ක් මුදලක් උපයාගෙන තියෙනවා මම මේ වීඩියෝ එකෙන් පෙන්නනවා ඔයාලට. ඉතින් ඔයාලට මේක මිනිමම් විඩ්‍රෝ එක වෙන්නේ TRX 50. ඉතින් වීඩියෝ එක ඉස්සරහට කන්ටිනියු කරගෙන යමු. මේකේ සයින් අප් වෙන්න ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම මේක පිළිබඳ තොරතුරු මං දෙවෙනි ලින්ක් එකෙන් දාලා තියෙනවා බ්ලොග් එකේ. ඉතින් මං වීඩියෝ එක ඉස්සරහට කන්ටිනියු කරගෙන යනවා. මේ සයිට් එකේ ලින්ක් එක අරන් ගිහලා මං පේස්ට් කරනවා chat GPT එකට. ඉතින් මේ සයිට් එකේ ඇකවුන්ට් එක හදන වීඩියෝ එකක් මං වෙනම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට ඇකවුන්ට් එක හදාගන්න ලේසි. මං පහළ තියලා තියෙන ලින්ක් එකෙන් ගිහලා රෙජිස්ටර් වෙන්න තමයි තියෙන්නේ. රෙජිස්ටර් වෙලා මේකෙන් කොයින් කරගන්න තියෙන්නේ. ඔයාලා මේ චැට් එක යනවා බලා ගන්න පුළුවන්. ඒ චැට් එකත් මං මෙහෙම දානවා මං ඔයාලා මේ සයිට් එක ගැන හඳුන්වන්නම්. ඉතින් මේ සයිට් එකේ කරන්න තියෙන්නේ වැඩි දෙයක් නෑ. මේ සයිට් එකේ කරන්න තියෙන්නේ ඔයාලට ගිහිල්ලා දවසකට සැරයක් හෝ විනාඩි 10න් 10 සැරයක් TRX ප්‍රමාණයක් ක්ලේම් කරන්න. දවසකට දෙන්නේ උපරිම TRX ප්‍රමාණය TRX 0.075ක්. ඉතින් ඔයාලට වීඩියෝ එක මුලින් පටන් ගද්දි මම දැක් ගන්න පුළුවන් වුණා TRX 10ක් මං එකතු කරලා දැන්ටමත් තියෙනවා. ඉතින් මට මේකේ විඩ්‍රෝ එක ගන්න තව දවස් උපරිම දෙකක් තුනක් යයි. මොකද මම මේකේ ඇෆිලියේට් කරලා තියෙන්නේ අන්න ඒ නිසා. ඉතින් ඔයාලට මේකෙන් ඇෆිලියේට් කරලත් හොයන්න පුළුවන්. මං වගේ තව දවස් කොහොම හරි පහකින් විතර මට මේකේ විඩ්‍රෝ එක දාගන්න පුළුවන්. ඔයාලා බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ මිනිමම් විඩ්‍රෝ එක කීයද කියලා මම මේක chat GPT එකෙන් අහනවා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩ චැට් එකේ තිබ්බ මේක ඉතා විශ්වාසදායී සයිට් එකක් කියලා ජනවාරි මාසේ තමයි මේක 2025 ජනවාරි මාසේ තමයි ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් මම මේකේ මිනිමම් විඩ්‍රෝ එක කීයද කියලා දාන්නම්. මේකේ chat GPT එකට අනුකූලව දාපු තොරතුරු ටික මං දෙවැනි ලින්ක් එකේ, ඒ කියන්නේ මගේ බ්ලොග් එක මං දාලා තියන්නම්. ඉතින් බ්ලොග් එකටත් මම මේ සයිට් එක ඇඩ් කරන්නම්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේකට රෙජිස්ටර් වෙලා වැඩ කටයුතු කරගෙන යන්න කියලාත් මං කියනවා. ඉතින් මං මේ සයිට් එකේ මිනිමම් විඩ්‍රෝ එක කීයද කියලා තමයි දැන් chat GPT එකෙන් අහන්න තියෙන්නේ හදන්නේ. ඉතින් මේකේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ වෙබ් අඩවි එක 80%ක රේටින් ආරක්ෂිත අගයක් ලබා දීලා තියෙනවා. අනික මේක SSL සහතිකයක් සහ තියෙන හින්දා මේක ඉතා ආරක්ෂිත වෙබ් අඩවියක් කියලත් කියන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේක පිළිබඳව තව සටහනක් දාලා තියෙනවා chat GPT එකෙන්. ඉතින් මේක හොඳ පැත්තම තමයි වැඩිපුරම අපිට දාලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක පිළිබඳව එකම එක නෝට් එකක් නෙමෙයි දීලා තියෙන්නේ. තවත් නෝට් එකක් දීලා තියෙනවා. මේ වෙබ් අඩවියෙන් විනාඩි 10කට, ඒ වගේම විනාඩි 30කට, පැය 5කට, ඒ වගේම දවසකට ආදී ලෙස TRX claim කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලම රෙජිස්ටර් වෙලා බලන්න කියලාත් මං කියනවා. ඉතින් දැන්ම රෙජිස්ටර් වෙන්න පල්ලෙහා දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක. එහෙම නැත්නම් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ බැරි වුණොත් කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කමෙන්ට් එකක් හැටියට හරි මං මේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් සුපිරි සයිට් එකක් මං මේ හොයාගත්තෙත් මේ ළඟදින්. ඉතින් මේ සයිට් එක පිළිබඳව විස්තරයක් මේ විදිහට ඔයාලට chat GPT එකට අනුකූලව බලා ගන්න පුළුවන්කමක් තිබෙනවා. ඉතින් මම මේ chat GPT එකට අනුකූලව මේ ඇවිල්ලා තියෙන ලින්ක් පවා මං ඔයාලට දාන්නම්. ඉතින් මෙතන මං මේ දැන් වෙබ් අඩවියේ ලින්ක් එක දාලා මේ විදිහට පේස්ට් කරනවා chat GPT එකට. මේ සයිට් එකේ මිනිමම් විඩ්‍රෝ එක කීයද කියලා. ඉතින් මන්ට chat GPT එකෙන් මෙන්න මේ විදිහට රිසල්ට් එකක් දැන් එනවා. ඔන්න බලාගන්න රිසල්ට් එක. මෙන්න රිසල්ට් එක. දැන් අද රිසල්ට් එකකුත් ආවා. ඉතින් chat GPT එකට දුන්න ක්ෂණිකව මේ වගේ රිසල්ට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තිබෙනවා. මේ වෙබ් අඩවිය අවම මුදල් ආපසු ලබා ගැනීම මිඩ්රෝල් විනිමය සීමාව පිළිබඳ විවිධ තොරතුරු ඇත. අවම මුදල් ආපසු ලබා ගැනීමේ සීමාව TRX 30 ලෙස සඳහන් වේ. කෙසේ වෙතත් පරිශීලක විචාරක අනුව මෙම සීමාව TRX 50 දක්වා ඉහළ දැමූ බවත් එය පරිශීලකයන්ට අවම සීමාවට ළඟා වීම අපහසු කරන බවත් සඳහන් වේ. අවධානය යොමු කර යුතු කරුණු අඩවියේ විශ්වසනීයත්වය පිළිබඳව විවිධ අදහස් පවතී. සමහර පරිශීලකයන් මෙම අඩවිය පිළිබඳව විශ්වාසනීය නොවන නමුත් අවම මුදල් ආපසු ලබා ගැනීමේ සීමාව නිරන්තරයෙන් වෙනස් කරන බව සඳහන් වෙයි. මෙම වෙබ් අඩවිය භාවිතා කිරීමට පෙර එහි නවතම නියමයන් සහ කොන්දේසි සොයා බැලීම වැදගත් වේ. අනිවාර්යයෙන්ම. මේ වෙබ් අඩවිය බලද්දී මේකේ නවතම නියමයන් හා කොන්දේසි ලබා ගන්න මෙන්න මේ ලින්ක් වලට භාවිතා කරන්න පුළුවන්කමක් තියෙනවා. කොහොම වුණත් මේ ඉතා විශ්වාසනීය සයිට් එකක් කියලා 80ක රේටින් එක ලබා දුන්න නිසා අපිට මේක වැඩ කටයුතු කරගෙන විඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. මං වුණත් දැනටම TRX 10ක් හොයන්න මේකේ මහන්සි වුණා කියන්නේ ඔයාලටත් මේකේ TRX ප්‍රමාණයක් හොයාගන්න අනිවාර්යෙන් හැකියාවක් තියෙනවා. අනිවාර්යෙන්ම හැබැයි TRX 50ක් අවම මිනිමම් විඩ්‍රෝ එක ගන්න තියෙන්න ඕනේ. මට වුණත් තව TRX 40ක් හොයාගත්ත පස්සේ මේ විඩ්‍රෝ එක ගන්න පුළුවන්. හැබැයි 40ක් හොයන්න තව දවස් 5ක් වගේ යයි කියලා මං හිතනවා. ඉතින් මේ විදිහට වීඩියෝ එක ඉස්සරහට කන්ටිනියු කරගෙන යනවා. මම මේ වෙබ්සයිට් එකේ මම හොයපු TRX 10 ප්‍රමාණය ඔයාලට දැන් පෙන්නන්නම්. මේ තියෙන මගේ TRX 10 ප්‍රමාණය. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ TRX 10 ප්‍රමාණය. ඒ වගේම තව සයිට් එක යටට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේකේ මම මේ සයිට් එක එකපාර රීෆ්‍රෙෂ් කරනවා. මම TRX කීයක් දැන් ක්ලේම් කරන්න පුළුවන් කියලා විනාඩි 17ක් ගිහිලා ඉතින් විනාඩි 10ක් ගිහපුවම TRX 0.05ක් ක්ලේම් කරගන්න පුළුවන්. ඔයාලා බලන්න පුළුවන් TRX 10.3 අටයි හතක ප්‍රමාණයමයි බැලන්ස් එකේ තියෙනවා උඩ. ඉතින් මං ඒ ප්‍රමාණය වැඩි කරගන්න හතක නෙමෙයි තුනක ප්‍රමාණයක් තිබ්බේ. තව TRX 0.005ක් එකතු වුණාට පස්සේ TRX 10.338ක ප්‍රමාණයක් ලෙස වැඩි වුණා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මං ආයෙත් යනවා chat GTP එකට. chat GTP එකට ගියාට පස්සේ මට දැන් ලින්ක් එක පේස්ට් කරාට පස්සේ ආපු රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ආයෙත් ඒ වගේම දෙයක් තමයි දීලා තියෙන්නේ. මිනිමම් විඩ්‍රෝ එක TRX 50ක් කියලා වගේ දීලා තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මේ සයිට් එකේ වැඩ කටයුතු කරගෙන යන්න. මම මේ සයිට් එක පිළිබඳ හොඳ රිවිව් එකක් ඔයාලට ගෙනල්ලා දුන්නා. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා පළවෙනි කමෙන්ට් එකේ හෝ පින් කරලා දාලා තියෙනවා මේ ලින්ක් එක. ඉතින් ඔයාලට නැවත දවසකින් හමු වෙනකන් අදින් මං ඔයාලා සමු ගන්නවා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබම සුබ දවසක්.